विषय विषय के वर्षे यदि अपट अपे पक्षे आंत्रणे नवत प्रतिसंविधाने किरीम एवं नेता रिपेयर किरीम सिद्ध करने टे खाले व्यय करने टे सिद्ध हो मगर पहुँचे महामैत्रीवरने अवस्था आवेन कोटे अपे पक्षे उपनायक या पक्षे देखड़ करने खाटे तो किरीम मनीषा अपे आंत्रणे संपूर्णम अडाल होना नमक इतुरुए चापि धाना वदेना ගරුනායක තුමාගේ මගපෙන්වීම මෙහිමේ යටතේ නැවත පක්ෂය ශක්තිමත් කිරීමේ ගොඩනැගීමේ යාන්ත්‍රණය සකස් කරන්නට අපි වෙහෙස මාන්තියලා වැඩ කටයුතු කරා. ඒ වැඩ කටයුතු කරපු එකේ ප්‍රතිඵලයක් වශයෙන් නැවතත් රටේ කතා කරන පක්ෂය බවට එක්සත් ජාතික පක්ෂය පරිවර්තනය කර ගැනීමට අපට හැකියාව ලැබිලා තියෙන එක අපි 2021 කේ දුෂ්කරතා මැද්දේ ලබාගත ජයග්‍රහණයක් විදිහට අපි දකිනවා. අපි දැන් 2022 ට සූදානම් වෙලා තියෙන්නේ මේ වෙන විට අපේ යාන්ත්‍රණය සකස් කරලා හමාර නිසා 2022 වර්ෂය අපිට අපේ යාන්ත්‍රණය ක්‍රියාත්මක කරවලා ශක්තිමත් සංවිධාන තහවුරු කිරීම සිදු කිරීමට පුළුවන්කම ලැබෙනවා.